හරි අද අපි කතා කරමු මේ පුංචි එයා කම්ප්‍රෙසර් එක ගැන. ඉතින් මේක මිලෙන් අඩුම සුපිරිම එයා කම්ප්‍රෙසර් එකක්. මොකද මම මේක ටික කාලයක් පාවිච්චි කරලා තමයි මේ යූසර් එක්ස්පීරියන්ස් එකත් එක්ක වීඩියෝ ගේන්නේ. ඉතින් පාවිච්චි කරනකොට මටත් කියන්න බෑ මේක මොන වගේ තත්ත්වයක තියෙනවද කියලා. ඉතින් මේකේ මුදල හැටියට තාම වර්ණ උපාංගයක්. ඉතින් වීඩියෝත් එක්ක ඉන්නේ ඉස්සරහට. මොකද මේ මම මේ වීඩියෝ එක අවසානයේදී මේක පොඩ්ඩක් එයා කම්ප්‍රෙසර් එක ගලවල පෙන්නන මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. ඒක නිසා ඉතින් වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න ස්කිප් නොකර එහෙම වුණොත් ඔයාලට මේක අස්සේ තියෙන දේවල් බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි බොක්ස් එක ලැබිලා තියෙන්නේ. මේක ගහලා තියෙන එයා කම්ප්‍රෙසර් DC 12 volt. ඉතින් මේක 24 මොඩල් එකකුත් තියෙනවා. ඉතින් මේ මම මේක මිල ගණන් සහ ගන්න විදිය එහෙම වුණා වීඩියෝ එක අවසානයේදී කියන්න. මොකද නැත්නම් සමහර අය මේ වීඩියෝ බලන්න නැතුව මේක මිල එහෙම අහනවා. ඒක තමයි මුලින්ම කිව්වේ මේක මිල ගණන් ගන්න විදිහ මම අනිවාර්යෙන් කියන්නම් වීඩියෝ එකේදී. ඉතින් වීඩියෝ එක බලන්න ස්කිප් නොකර. ඒ ටික තමයි කියන්නේ. ඉතින් මේක තමයි බොක්ස් එක. තව තියෙන අපිට මේ පල්ලෙහා ගහලා මේක අපිට කම්පැටිබිලිටි වෙනවා. අපේ රෝද වලට හුලං ගහ ගන්න. ඒ වගේම සෙල්ලම් බඩු තියෙන එක සෙල්ලම් බඩු හුලං ගහන. ඒ වගේ ඒවල ඒ වගේ ස්පෝර්ට් වලදී බෝල් වගේ දේවල් වලට හුලං ගහ ගන්න. දේවල් ගොඩක් කරගන්න පුළුවන්. ඉතින් මේක මේ අපේ වාහනේ ලයිට් එකකට තමයි ප්ලග් කරන්න තියෙන්නේ. මේක ඉතින් මේ අද කාලේ නේද ඕන වාහනයකට ලයිට් එකක් එනවා. ඉතින් ලයිට් එක ප්ලග් කරන තැන තමයි මේක ප්ලග් කරන් තියෙන්නේ. ඉතින් මේක බයික් එකකට වෑන් එකකට කාර් එකකට ට්‍රැවල් එකකට ඕන එකකට ප්ලග් කරන්න පුළුවන්. ඉතින් මේක වාහනේ ඇතුළේ තියාගන්න එකත් ඇත්තට වඩන. මොකද මේක කොහේට අපි දුර ගියොත් හුලං ගහ ගන්න හුලං ටයර් එකේ හුලං අඩු වුණොත් ඉතින් මේකෙන් හුලං ගහ ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම වඩන උපාංගයක්. මේ විදිහට තමයි බොක්ස් එක බලාගෙන පුළුවන්. මේක made in China කියලා ගහලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි තියෙන බොක්ස් එක. මේ ඉස්සරහට සයිඩ් එකත් ගහලා තියෙනවා මේක. හරි ඉතින් මේකේ මොඩල් දෙකක් කරනවා 12 volt වලට. ඉතින් ඒක 250 psi තුයි 300 psi කියලා මොඩල් දෙකක් එන්නේ. ඉතින් මේ 300 psi මොඩල් එකක්. මොකද මේකෙන් අර කම්ප්‍රෙසර් එකේ පොඩ්ඩක් පවර් එක වැඩි මේකේ 300 කියන එක. ඉතින් ඒක නිසා තමයි මේක අරගෙන තියෙන්නේ. මේක එතනත් ගහලා දෙනවා යා කම්ප්‍රෙසර් කියලා මේ ලෝගෝ එකත් එක්කම අපි ගහලා දෙනවා බොක්ස් එකේ. මේ ටික තමයි බලන්න පුළුවන් වෙන්නේ මුලදීම. ඒ වගේම අපිට මේ උඩ සයිඩ් එකත් ගහලා තියෙන ඒ ටිකම තමයි. ඉතින් අපි මේක වැඩි කතා නැතුව ඕපන් කරලා බලමු මොන වගේද අපිට කියලා. ඉතින් මේ වගේ තමයි අපේ කම්ප්‍රෙසර් එක බලන්න පුළුවන් වෙන්නේ. වෙන මොකුත් නැහැ ඇතුලේ. ඉතින් මෙයාගේ සරල උපාංගයක්. ඉතින් සයිස් එක උනත් ගත්තම පේනවා මගේ අතත් එක බලනකොට ඇත්තනම ගොඩම පෝටබල් විදිහට හදලා තියෙනවා. ඒ වගේම මෙතන අපේ මීටර් එක තියෙනවා. මේකෙන් බලන්න පුළුවන් අපේ එයාර් ලෙවල් එක කොච්චර තියෙනවද කියලා අපේ ටයර් එකේ වුණත්. මේක තමයි වයර් එක. ඉතින් මේක තමයි අපේ ලයිට් එකට ප්ලග් කරන්නේ. මේක තමයි කතා කරන්න තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් පවර් ඔන් කරලා බලමු කොහොමද වැඩ ගන්න කියලා. හරි මම මෙතන මේ වාහනේ නැති නිසා මම මෙතන මේ ගියා තියෙන 12 volt ලයිටර් පෝට් එකක්. ඉතින් මේවා තමයි වාහන වල එන්නේ. මේ වගේ පෝට් එකක් ඉන්නේ. අපිට මේ පෝට් එකට මේක ප්ලග් කරගන්න පුළුවන්. ප්ලග් කරගවම ප්ලග් ඇන්ඩ් ප්ලේ වගේ මේක ස්විච් එක මොකුත් නැහැ. ඔටෝම වැඩ ගන්නවා. ඉතින් මේ අගම කියන්න ඕන මේක තමයි අපේ පෝට් එක. මේක තමයි ඔයගොල්ලෝ දන්නවා ඇති. වාහනයකට හුලං ගහන්න ඕන. මේක මෙහෙම අතුල්ල දාලා මේ ක්ලිප් එක පහත් කරාම තමයි මේක වෑල් එකත් එක්ක කනෙක්ට් වෙන්නේ. ඉතින් මම මේ පොඩ්ඩක් දැනට ඔන් කරලා පෙන්නන්නම් කොහොමද වැඩ ගන්න කියලා. ඉතින් මම මේක දැනට මේ ප්ලග් කරනවා. පොඩ්ඩක් සද්ද වැඩි. හරි වැඩ පේන්නේ සද්ද ටිකක් වැඩි. මොකද මේක ඇතුලේ පිස්ටන් එකක් වැඩ ගන්න. ඉතින් මම මේක දැනට අර හුලං එන විදිය පෙන්වන්න නිසා මේ බැලුම් බෝලයක් ගෙනල්ලා තියෙනවා. මේක මම මෙතන පොඩ්ඩක් දාලා පෙන්නන්නම්. ෆිල්ම් විදිය අපිට බලන්න පුළුවන්. හරි මේ විදිහට අපිට පේන හුලම් මේකෙන් හොඳට වෙන කියන්නේ අපේ හදිස්සියකදී හුලම් ගහ ගන්න ඇත්තටම වටිනවා. මොකද මේ නැත්තම් අපිට පොම්පයක් එහෙම ගෙනියලා ලොකු දෙයක් කරගන්න අවස්ථාවක් නැතිලාදී මේ වාහනයක දාන් ඉන්න එක ඇත්තටම වටිනවා. ඕන වාහනයකට කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් බලමු මේක මම බයික් එකට ෆික්ස් කරලා පෙන්නන්න කොහොමද මීටරයෙන් වැඩ ගන්නේ. මොකද මීටරේ වැඩ ගන්නේ පෙන්නන්නේ නැහැ බැලුමට හුලම් ගන්නකොට. ඉතින් ඒකත් බලමු අපි බයික් එකට ෆික්ස් කරලා කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. හරි මම බයික් එකට කනෙක්ට් කරලා පෙන්නන්න නැද්ද මේ හුලම් ගහලා. ඉතින් මේක මේ විදිහට අපිට වැල් එක මෙතන තියලා අපේ ලොක් එක මේ විදිහට උඩට දාගත්තම මේකට කනෙක්ට් වෙනවා. හරිද මේක හරිද මම මේක බයික් එකට සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් බලමු අපි මීටරේ අපිට පේනවා දැන් මීටරේ පේනවා මේ විදිහට ලෙවල් එක පෙන්වලා තියෙනවා. ඉතින් අපි මේක පොඩ්ඩක් ප්ලග් කරලා බලමු ලයිටර් එකට කොහොමද වැඩ ගන්නේ කියලා. හරි ඔයාලට පේනවා ඇති හුලම් පොඩ වදිනවා. ඒ කියන්නේ මේක
හිමීට හුලන් ටික වදිනවා. ඉතින් අපිට ඒ ටිකේ බලන්න පුළුවන් හුලන් වදිනවද නැද්ද කියලා. හරිය දකින්නද මම මේකෙන් දැන් මේ හුලන් ගාලා පෙන්නනවා අපේ ටයර් එකට. ඉතින් මේ මම කියව වීඩියෝ මුලදී මේකම පොඩක් ගලවලා පෙන්නයි කියලා අතන මොනවද තියෙන්නේ කියලා. ඉතින් බලමු ගලවල මොනවද මේක ඇත්තටම ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ අපිට යන පහක් තියෙනවා මෙතන. මෙතන දෙකයි මෙතන දෙකයි මෙතන එකයි. අපි අය යන පහ ගලවලා බලමු කොහොමද ඇතුලේ තියෙන්නේ. හරි යන් ටික මම ගලවගත්ත මේ විදිහට අපේ මේ පැත්ත අයින් කරගන්න පුළුවන්. මේ අත එකත් අයින් කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි බලහන් පුළුවන් ඉන්න ඇතුලේ. ඉතින් අත ලොකු දෙයක් නෑ මේකේ. ඔයාලට පේනවා ඇති මේ මෙතන අපේ මෝටර් එකක් තියෙනවා 12 වෝල්ට් මෝටර් එකක්. මොකද වීල් එකක් තියෙනවා. මේ වීල් එකෙන් තමයි ස්පීඩ් එක හදලා මෙතන පොඩි පිස්ටන් එකක් වයිදිනවා. මේ පිස්ටන් එකෙන් තමයි ඉහළ පහළ යනකොට හුලං ඇති වෙන්නේ මෙතන. හුලං තෙරපුම ඇති වෙලා මේ බටේ දිගේ යන ඒ වගේ මේ මීටර එකකට කනෙක්ට් වෙන්නේ. එතනින්ම තමයි ටී සොකට් එකකින් වගේ. ඉතින් මේක අර අපේ සරල පොම්පයක් වැඩ කරන ආකාරයෙන් තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඉහළ පහළ යනකොට මේ ලෙදර එක හුලං පහරක් ඇති වෙනවා. ඉතින් වෙන ලොකුවට දෙයක් මේක ඇතුළේ බලන්න ඇත්තටම නැහැ. ඉතින් මේක මිලත් එක්ක කතා කරොත් ඇත්තටම වර්ණෝ ඊමේල්. මොකද මේ වගේ එකක් ඊමේල්ට අපිට හදාගන්න ලේසි වෙන්නේ නැහැ. ඉතින් මේක මිල ගැන කතා කරලා මේක රුපියල් මම ගන්නවා රුපියල් 2500කට වගේ තමයි මේක මිලදී ගත්තේ. ඉතින් ඔන්ලයින් සයිට් තියෙන සාමාන්‍ය දරස් වගේ සයිට් එකකින් මේක ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් හොඳට කමෙන්ට් රිවිව් එහෙම බලලා ඕඩර් කරන්න. ඉතින් මම පුළුවන් ලින්ක් එහෙම දාලා තියෙන පල්ලෙහෙන් ඕඩර් කරගන්න පුළුවන් ලින්ක් එක. මොකද ෆේක් සෙලර්ලාගෙන් එහෙම ගන්න යන්න එපා. හැමෝම ලෝකල් අයිටම්ස් ඒ වගේම ගොඩක් දුරට අයිටම්ස් එක ගෙදරටත් එන්න දිවේවි. ඒක නිසා පොඩ හොයලා බලලා ගන්න. ඉතින් ඒ ටික තමයි කතා කරන්නේ. අත්‍තරම මේක නම් වටිනවා මිලේ හැටියට ඕනම වාහනයක තියාගන්න පුළුවන් හදිසි අවස්ථාවදී. ඉතින් මේක 2500 වගේ නෙමෙයි. අපි කොහේට දුර ගමනක් ගියොත් ඉතින් හුලන් නැති වුණ ටයර් එක ඉතින් මේකෙන් ගහ ගන්න පුළුවන්. නැත්නම් ඒ අවස්ථාවේදී අපි ලොකු අපහසුතාවයකට පත් වෙනවා. ඉතින් ඒක වළක්වා ගන්න මේකෙන් පුළුවන්. ඉතින් ඒ වගේ මගේ මේ වීඩියෝස් බලන අය ඇති මේ වගේ අයිටම් සෙල් කරන. ඉතින් ඕගොල්ලෝ ගා තියෙන මේ වගේ උපකරණයක් අපිට ඒවලා අපේ හරහා ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරගෙන ඉතින් අපිත් ඒක තුල වැඩ ගන්න පුළුවන්. ඉතින් ඒ සඳහා මගේ WhatsApp නම්බර් එක අපේ channel එකේ about tab එකේ තියෙනවා. ඉතින් ඒකට මැසේජ් එකක් දාන්න. ඒ හරහා අපිව contact කරගෙන අපිත් ඒක තුල මේ වගේ ඕගොල්ලෝගේ product මොනවා හරි තියෙනවා නම් අපිත් එක්ක share කරගෙන වීඩියෝ එකක් කරගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝගේ ව්‍යාපාරයත් අප හරහා ප්‍රවර්ධනය කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක අද වීඩියෝ එකේ නවත්තනවා. මොකද අද වීඩියෝ ගැන හිතන්නේ. ඔයාලා අද පල්ලෙන් කමෙන්ට් කරන්න, වීඩියෝ එක හොඳට ලයික් කරන්න, අන්න බස් ෂෙයා කරන්න. ඊට තවත් අලුත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ හම්බුනනම් වර්ධ දවසක් අපේ රැන්ඩම් ප්ලස් SC